මනීෂා. හලෝ මනීෂා. මනීෂා දිල්ෂානි ගහ ගන්නවා. ආ මොකද්ද? BF ගහ ගන්නවා. ආ ඇයි? අද උඹේ BF ගහ ගන්නවා බං. දිල්ෂාන් අයියා ගහ ගන්නවා. වෙන්න බැහැ. මගේ බොයිෆ්‍රෙන්ඩ් ගැන මම දන්නේ නැද්ද? දිල්ෂාන් අයියා ගහ ගන්නේ නෑ. කොහෙද ගහගන්නේ? කෝ? කොහෙද ගහගන්නේ? කෝ කියන්නකෝ. මේ දිල්ෂාන් අයියා දිල්ෂාන් අයියා දිල්ෂාන් අයියා රණ්ඩු කරගන්න එපා අයියා. කෝ රණ්ඩු කරගන්න එපා. මගේ ඇස් දෙක දිහා බලන්න. දිල්ෂාන් අයියා මගේ ඇස් දෙක දිහා බලන්න. මගේ ඇස් දෙක දිහා බලන්නකෝ අයියා. මගේ ඇස් අයියේ මේ මගේ ඇස් දෙක දිහා බලන්න. රණ්ඩු කරගන්න එපා. රණ්ඩු කරගන්න එපා. තේරුණාද? කො එන්න. රණ්ඩු කරගන්න එපා කො. කො එන්න මැනිකේ එපා. රණ්ඩු කරගන්න එපා. අයියෝ ඔයාලා යන්නකෝ පාඩුවේ. ඔය එන්න. ඔය එන්නකෝ අයියෝ. ඔය පැත්තට යන්න එපා. ඔය එන්නකෝ. යන්න එපා. දැක්කනේ හා මගේ බොයිෆ්‍රෙන්ඩ් ගැන මට වඩා හොඳට ඔයාද දන්නේ. එයා මගේ ඇස් දෙක දැක්කම කොර වෙනවා. එයා මං කියන දේ අහනවා. ඔයාලා බය වෙන්න එපා. ඔයාලා එන්ජොයි කරන්න. Enjoy the party.